සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න බටු වගාවක් පටන් ගත්තා. මේක ජෙසිපිනා වර්ගයේ, ජොසපිනා වර්ගයේ බටු වගාවක්. ඉතින් දැන් හදලා මාස දෙකමාරක් වෙනවා. ඉතින් පුංචි පුංචි ගෙඩි දාලා තියෙනවා. ඒ වගේම හොඳ ආදායමක් ගන්න පුළුවන් වර්ගයක්. ඉතින් බටු පැල 300ක් ආසන්න ප්‍රමාණයක් මෙතන හදලා තියෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ දෙයක් පටන් ගන්න ඇත්තටම ගොඩ යන්න පුළුවන්, ගේමක් ගහන්න පුළුවන්. දැන් මං හිතන විදිහට බටු කිලෝ එකක් රුපියල් 800ට වගේ යන මට්ටමක තියෙනවා. ඉතින් සමහරක් ගස්වල නම් ගෙඩි හැදලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ගොඩක් ගස්වල බටු හැදිලා තියෙනවා. පේනවා ඇති. මේ බටු වර්ගය ඇත්තටම හොඳයි. ඔයාලට ලොකු ආදායමක් ගන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න. සියලු දෙනාටම බුදු සරණයි. සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න බටු වගාවක් පටන් ගත්තා. මේක ජෙසිපිනා වර්ගයේ, ජොසපිනා වර්ගයේ බටු වගාවක්. ඉතින් දැන් හදලා මාස දෙකමාරක් වෙනවා. ඉතින් පුංචි පුංචි ගෙඩි දාලා තියෙනවා. ඒ වගේම හොඳ ආදායමක් ගන්න පුළුවන් වර්ගයක්. ඉතින් බටු පැල 300ක් ආසන්න ප්‍රමාණයක් මෙතන හදලා තියෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ දෙයක් පටන් ගන්න ඇත්තටම ගොඩ යන්න පුළුවන්, ගේමක් ගහන්න පුළුවන්. දැන් මං හිතන විදිහට බටු කිලෝ එකක් රුපියල් 800ට වගේ යන මට්ටමක තියෙනවා. ඉතින් සමහරක් ගස්වල නම් ගෙඩි හැදලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ගොඩක් ගස්වල බටු හැදිලා තියෙනවා. පේනවා ඇති. මේ බටු වර්ගය ඇත්තටම හොඳයි. ඔයාලට ලොකු ආදායමක් ගන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න. සියලු දෙනාටම බුදු සරණයි.